සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද? අද දවස සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් පැකේජ් දෙකක් ගෙනාවා. ඉතින් ඔයාලා බලන්න, බලලා මට සාධාරණ නම් කතා කරන්න. මෙයා 321 වෙනි පැකේජ් එක. මෙයා ශිරාණු එකක්. හොඳට දලු දාලා තියෙන එක මල් දෙකක් තියෙනවා. එයා ඉන්නවා. ඉතින් එයා කට් කරගන්නත් පුළුවන්. එයා ඉන්නවා. මෙයා මිලියන් ෆ්ලවර් එකක්. මලයි පොහොට්ටුවයි තියෙන. ඉතින් එයාත් කට් කරගන්න පුළුවන්. ඊපස්සේ මෙයා ඇපල් රෙඩ් එකක්. හරිම ලස්සනයි. එයාත් කට් කරගන්න පුළුවන්. එතන ප්ලාන්ට් තුනයි තියෙන්නේ. එතන 3300යි වෙන්නේ. ඉතින් එයා ගොඩක් අඩු මිලට දාලා තියෙන්නේ 3300යි. මෙයා 322 වෙනි පැකේජ් එක. මෙයා කියුරෝ මල් හතරක් තියෙනවා. මේක ඉතින් පිපීගෙන එන්නේ. ඉරිසි මල කියන්නේ මෙයාට. ඉතින් එයා කට් කරගන්න පුළුවන්. පඳුරක් වගේ ඉතින් ගොඩක් ලොකුයි. එයා ඉන්නවා. ඒ මදර් ප්ලාන්ට් මෙයාත් ඉන්නවා. මලයි පොහොට්ටුවයි. එයාත් කට් කරගන්න පුළුවන්. මෙයා නමෝරා මල් තුනක් තියෙනවා. ඉතින් ඒ අඩියක් විතර උසයි. ඒ ප්ලාන්ට් තුන වෙන්නේ 3900යි. ඉතින් ඒව ලොකු ප්ලාන්ට් නිසා චුට්ටක් ගාන වැඩි වුණා 3900යි. ඉතින් ඔයාලා ගන්නව නම් මට කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 509. අනිත් නම්බර් එක 074 230 0871. ඉතින් අද කූරියර් එකට පාර්සල් යවන්න තියෙනවා. ඊයේ පාර්සල් ගත්ත මිස්ලට ගොඩාක්ම ස්තුතියි. ඉතින් ඔයා ගන්නව නම් උදේ වරුවේ කහමාරෙන් ඉස්සෙල්ලා මට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. දීලා ඕඩර් එක දාගන්න.